මන් දන්නේ මට මට ඇහිච්ච එක දැන් මයි අනේ අනේ තැන් වල කට්ටිය මාත් එක හිනා වෙනවා මොකද මම මේ උණයි කියන්නේ කියලා හරි මන් දන්නේ කිසි දෙයක් කියලා ඊට පස්සේ දැන් මේක හැදිලා තියෙන්නේ පොඩ පොඩ එකවෙන්නේ නැති කොහොම හරි මුදට නිර්මාණය මුදට නිර්මාණය කරලා තිනවා ඒ කියන්නේ මගේ ගෙදර ජනේලෙන් මම බලනකොට එහා පැත්තේ ගෙදර මේ මොකද ජීසස් ඇවිල්ලාද මොකද කතා කරන්නේ නෑ නෑ ප්‍රේ කර කර ඔය ඉඳලා තියෙනවා ඔය ඉඳලා තියෙනවා ඒ නිර්මාණේ දන්නේ ගෙදර කට්ටිය ඔක්කොම ප්‍රේ කර කර ඉඳලා තියෙනවා ඒ ඉන්නකොට මේ ඉන්නකොට මේ භක්තියෙන් ගයන් බොම් භක්තියෙන් ප්‍රේ කරලා ඉන්නකොට එක පාටම කුරුසයක් මෙහෙම පාවෙලා ජනලට එහා පැත්තේ මෙහෙම යනවලු රෑ රෑ මෙහෙම යනවලු ඊට පස්සේ පස්සේ බැලුවම මේ මෙවල ගොඩක් භක්තිය මන බැලුවම හොරෙක් ඇහිලා ගෙදර උළුවස්සරක් කියලා ගියාට ඇහිලා තමයි කිව්වේ දැන් හදෝන්න මේක නෑ එහෙම උළුවස්සක් අරන් ගියේ මම ඒ කියන්නේ ඒ වගේ හොරා කරලා තියන්නේ අර අයියේ මේ මේ ගන්න වර උළුව දැන් මේ ඇහිලා ගෙදර හොරා අරන් ගිලා තියෙන්නේ මෙහෙම අරන් ගිලා තියෙන්නේ එතකොට පේන්නේ මේ කෘෂියක් කරන වගේ තමයි ඇත්තටම ඒ කියන්නේ දෙරන ඉතින් ඒක ලස්සනට ක්‍රියේට් වෙලා තියෙන කොහොම හරි අපේ නාට්‍ය මේ පුරා මේ කෝක ගිලා තියෙන කොයි හරි මං ගිහා කට්ටිය මොකද මම මේ උනේ මොකද මේ මං අහන මොකද්ද උනේ ඊට පස්සේ එකිනෙයි එකිනෙයි විටි විටි කියන්න ගත්තා මේක ඉතින් දිගට අර අදත් දියෝ වයි තින් කතන්දරේ ලස්සන නෑ ඒක කොහොම හරි ඒක එහෙම වෙලා තියෙන හැබැයි එහෙම උළුවස්සක් අපේ ගෙදර තිබුණෙත් නෑ මම එහෙම යාඥා කරගත්තී කර කර ඉද්දි මාරු කරන්න කරපු උළුවස්සන ගමල් නෑ